මං මේ මූණ බලාගෙනම කියන්නේ. මේ රට කෑවේ මෙන්න මේ ටික. එක අපේ නායක හාමුදුරුවෝ සමාව අවසරයි. එක හාමුදුරුවරු, හතර මෙවුන්. ඉන්නේ අට වාගෙන. අපි ඉස්කෝලේ යන කාලේ ජනාධිපතිතුමාට මතකද මන් දන්නේ අපි නේ අතු ගෑවේ. දැන් අම්මයි තාත්තයි බින්න බැස්සේ නැත්තම් විදුහල්පතිට නින්ද යන්නේ නෑ. අග්‍රාමාත්‍යතුමිය ඉන්නවා. උන්දාවත් එක්කන් එයි කියලා මං බලාන හිටියේ. අධ්‍යාපන ඇමති එවුන්දා. නමුත් හම්බෙච්ච වෙලාවක් කියන්න මේ අධ්‍යාපන ක්‍රමය හොඳ නෑ. අම්මව කැන්දන එක නවත්තන්න කියන්නේ. බොරුවට අහගෙන ඉඳලා වැඩේ නොකර අතාරින්න එපා. ඇමතුමා ඇමතුමාගේ හෙට්ටිය සේනయ్య අක්කණ්ඩිට හොරෙන් මීගොම් බස් එක විකුණලා මට රුපියල් 50,000ක් ගෙන දුන්නා. උපාධියට විභාගය කරගන්න. ජනාධිපතිතුමා ඔබතුමාට උවමනාවක් තියෙන බව පේනවා ඇත්තටම. අදත් එකෙක් ඇවිල්ලා කිව්වා මාත් ඥාතියෙක් තමා. මට නම් මොනවත් නෑ අපිට කිට්ටු වෙන්නවත් බෑනේ. මං කිව්වා මොනවටද කිට්ටු වෙන්නේ ඉතින්? ඒ මිනිහට ඒ කරන වැඩේ කරන්න දීලා තෝගේ නෑකම තෝ තියාගන්න. ඒක ඇති කිව්වා. නෑයෝ වේයෝ ඊයෝ තමා කෑවේ වටේට ඉඳගෙන. ඒ කියන්නේ ඉතිහාසය කියන්න ඕන නෑනේ ලේ කෝප වෙනවනේ. උඹලා ඔය හිටියට උජාරුවට මං දන්නවා වග. මේ අලුත් පහේ ගෑනු නම් මේ සියලුම නිර්මාණයන් කරන්න කෝටි 20 30 ගාණක් ගිහිල්ලා තියෙනවා. ඒ ධර්ම දේශනා කරලා හම්බෙච්ච සල්ලි මේ සියලුම ආරක්ෂක ඔබතුමා පස්සෙන් දුවගෙන එනවා. හැබැයි අර දවස්වල කැලේ හැංගිලා හිටිය මං දන්නවා. අයියා මැරුණා නමුත් එළියට ඇවිල්ලා අයියව ගන්න බැරි වෙච්ච ඔබතුමා රද වෙච්ච එක ගැන මට හරි සතුටුයි. ජනාධිපතිතුමා තව ඉල්ලීමක් කරනවා. සිංහ හම් පොරව ගත්ත නරියෝ ඉන්නවා. කට අරින්න දෙන්න එපා. ඕක කට ඇරපු ගමන් නරියා බව තේරෙනවා. ඒ පාරේ යන ඇම්බැට්ට කොල්ලෙක් කතා කරනවා වායේ කතා කරලා හරියන්නේ නෑනේ රටකට. අගෞරවයක් එනවා. මං වසන්ත සමරසිංහ ඇමතිතුමාටත් කීප වතාවක් කිව්වා. පඩිය ගන්න නැතුව නැවැත්තුවාටම හරියන්නේ නෑ. වැඩේ තියෙන්න ඕනෑ පිරිසිදුව නිකැලැල්ව. මගේ අවුරුදු 3-4ක් ආයු කාලය තියෙයි ඒ පණ තියෙනකන් මේක වෙනස් කරන්න. මං අදත් තක්කාලි වික්කා රුපියල් 80,000ක කැකිරි වලින් ලක්ෂ 5ක් තිබ්බා. නිදහසේ රටේ ජනාධිපතිටවත් පාරේ යන්න බැරි නම් මොකටද ඒ ලංකාව? අපි වාගේ එකෙක්ව තල්ලා විසික්කොත් ඒ ඇට සැකිලි තියෙනවා ලංකාවේ ඕන තරම්. ඒව හොයයි කියලා තමයි මං බලාගෙන ඉන්නේ මැරෙන්න ඉස්සෙල්ලා. හැබැයි ජනාධිපතිතුමා ඒවා හෙව්වේ නැත්තම් පූජාසනයේ ඔබ ඉඳුවා ඔබට පුදන මේ ලෝකයමයි යලි ඔබට එරෙහි නැගිටින්නේ. ඔබතුමා රජකම දීලා තියෙනවා. කාටවත් අත පාන්නේ නැති මිනිස්සු ජාතියක් කරන්න පුළුවන් නම් හොඳ. මගේ අම්මා රෝග අතුර වුවත් ඇය පූර්ණ ජීවිතයක් දුන්නා. ඒ ජීවිත ආభాසයෙන් මං ලෝකේ දිනුවා කියලා අම්මටත් අද සතුට හිතෙනවා ඇති කියලා මං හිතනවා. ඕනෑම මිනිහෙකුට මේ සමාජය ඇතුලේ ලොකු කාර්ය භාරයක් කරන්න පුළුවන්. ඒක ප්‍රායෝගිකයි. මං දුප්පත් පැලක යාචක පවුලක අනුර කුමාර දිසානායක ජනාධිපතිතුමා දුප්පත් පැලක යාචක නොවුනත් මම ලෝකෙ වටේම ගියා. ජනාධිපතිතුමා මේ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ජනාධිපතිතුමා. එතුමා මටත් වඩා දැන් ලෝකෙ වටේ යනවා. උත්සාහය නම් මේ ලංකාව ලස්සන පින්වන්ත. මතු මානව පරම්පරාවකට දුකක් නොවන සමාජයක් නිර්මාණය කරලා තියෙන එක. සෞභාග්‍යයෙන් සපිරි නැනසින් සහ ගුණයෙන් වැඩුණු සත්පුරුෂයන් නිර්මාණය වුණොත් අතීත ශ්‍රී ලංකාවේ අනුරාධපුර රාජධානියේ සිට නිර්මාණය වුණු මේ ලංකා සංස්කෘතිය අපිට ආපහු ආලෝකමත් කරන්න පුළුවන්. ලංකාව දැන් දියුණුයි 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 කියා මොකා පුම්බාගෙන ඔල්වරසං හඬ නැගුවත් මං ඒක පිළිගන්නේ නෑ. අනුරාධපුර රාජධානියේ මුදුන්මල්කඩ වූ ජයසිරි මහා හාමුදුරුවෝ ළඟ වැඩ හින්ද අපේ අටමස්ථානාධිපති නායක හාමුදුරුවෝ සියසින් පුංචි කාලේ ඉඳලා ප්‍රායෝගිකව දැකලා ලංකා ඉතිහාසය අධ්‍යයනය කරලා අපේ මේ නායක හාමුදුරුවෝ සියලු දෙනා පිළිගන්නවා. අපි පෝසත් එදා මේ ලංකාව හැදුවේ අනුබුදු මිහිඳු මහ රහතන් වහන්සේ. මේ ලංකාව හැදුවේ හාමුදුරුවරු. හාමුදුරුවෝ ඇවිල්ලා රජ්ජුරුවෝ තමා ඉස්සරෝම නිර්මාණය කළේ. රජ්ජුරුවෝ ප්‍රඥාවන්තයෙක් කළා. රජ්ජුරුවෝ සුවිශේෂී අවිහිංසාවාදී ගුණවත් පින්වත් බෝසත් මිනිහෙක් කළා. බුද්ධියෙන් සහ බෝසත් ආධ්‍යාත්මයෙන් යුතු රජ්ජුරුවෝ 84,000ක් වෙහෙර විහාර කරවලා ශ්‍රී ලංකාව සූසැට කර්මාන්තයකින් සුපෝෂිත ශ්‍රී ලංකාවක් කළා. ඒ ලංකාව අද දකින්නකොට අපේ හාමුදුරුවනේ මට නම් පුදුම සංවේගයක්. මට තනියම ඇඬුණු අවස්ථා තියෙනවා. මං පාඩම් කරන්න ආවේ මේ කන්දේ ගලට. ඒ කාලේ අපේ නායක හාමුදුරුවනේ මං දිහා බලන්න හිටියා නම් හිටියේ වර්තමානයේ දැන් අටමස්ථානාධිපති එවකට රුවන්වැලි සෑ මහා චෛත්‍ය රාජයාණන් වහන්සේගේ ආශිර්වාදය ලබාපු පල්ලේගම හේමරතන නායක හාමුදුරුවෝ. මං පොල් අතු පැලක ඉන්නකොට ගඩොලින් බැඳලා වහලේ ගහලා පොඩි කුටියක් හදලා දුන්නේ උන්වහන්සේ. මා රෝගාතුර වෙච්ච වෙලාවේ මාව කොළඹ ගෙනිහිල්ලා මාගේ සම්පූර්ණ වෛද්‍ය වාර්තාවක් අරගෙන උඹට ලෙඩක් නෑ මල්ලි, බය නැතුව ඉඳපන් කියලා කිව්වේ වර්තමාන රුවන්වැලි සෑයේ වැඩ ඉන්න ඊතල වැටුණු වැවේ ඥානතිලක නායක හාමුදුරුවෝ. උන්වහන්සේලා දෙනම වහන්සේ මාගේ අධ්‍යාපන ජීවිතයටත් පැවිදි ජීවිතයටත් මුල් වකවානුවේ බොහෝ උපකාර කළා. උන්වහන්සේලා දෙනම වහන්සේගේ ඒ දිරියෙන් මට උදව් කළා අපේ පුංචි මාමා අද නෑ. පොඩි මාමා වියදම් කළා ගොඩාක්. හෙට්ටියාවේ කවිසේන අයියා හරක් හැදුවේ. වැඩිපුරම වියදම් කළේ හෙට්ටියාවේ සේන අයියා. අක්කණ්ඩිට හොරෙන් මීගොම් බස් එක විකුණලා වැව්පිටියෙන් මට රුපියල් 50,000ක් ගෙනත් දුන්නා.. උපාධියට අවශ්‍ය විභාගය කරගන්න. සේන අයියත් අද නෑ. නමුත් මං මගේ අපවත් වෙච්ච ගුරු හාමුදුරුවෝ කියාපු වැදගත් කියමනකට අනුව උන්වහන්සේ දැකපු ලෝකෙ මං නිර්මාණය කළා ඒ අයගේ දායකත්වයෙන්. මං මහණ වෙලා ගල්කෙරියාගම දානයකට ගියපු වෙලාවේ හාමුදුරුවෝ 19ක් හිටියා. මං 10 වෙනියට තමයි වැඩියේ. අනිත් නම දෙනා වහන්සේගෙම පා හෝදලා වන්දනා කරලා දානශාලාවට ගත්තා. මං යනකොට වතුර බෙස්සම කානුවට අහලා නැගිටලා ගියා. ඒක අපේ හාමුදුරුවෝ දැක්කා. අපේ හාමුදුරුවෝ පන්සලට ඇවිල්ලා මට කිව්වා කනගාටු වෙන්න එපා පුතේ. ඔක පාඩමකට ගනි. නොවඳින අය උන් වඳිනකන්, දන් නොදෙන උන් දන් දෙනකන්, වඩම්මන් නැති උන් උස්සාගෙන යනකන් උඹ සිවුර දැලි ගා ගන්න නැතුව ඉගෙන ගනින් කිව්වා. මං ඒ කාර්ය භාරය මගේ ගුරු හිමියන්ගේ නාමයෙන් මට දිරිය දුන්න ගිහි පැවිදි පිනැතියන්ගේ නාමයෙන් මං අද ඉෂ්ට කරලා තියෙනවා කියලා මට පේනවා. මේ පහළ මළුවට ගිහිල්ලා ආපහු බැලුවොත් ජනාධිපතිතුමනි මං රාජමහා විහාරයක් හදපු රජෙක් වගේ මට දැනෙනවා. පලාගල ප්‍රාදේශීය ශාසන ආරක්ෂක බල මණ්ඩලේ රාජමහා විහාර තියෙනවා. රාජමහා විහාරවල ආලෝකය මදි, එළිය මදි. හැබැයි මං එළිය තියෙන ආලෝකමත් අභිනව රාජමහා විහාරයක් නිර්මාණය කළා කියලා මං සතුටු වෙනවා. ඒ සතුට බෙදා ගන්න අද ලංකාවේ අනුරාධපුරයේ පොළොන්නරුව අම්පාර මොනරාගල බුත්තල මාතර ගාල්ල කොළඹ ඒ වගේම පුත්තලම ආදී ප්‍රදේශයක් මා අවටම කුරුණෑගල මාතලේ මධ්‍යම පළාත වයඹ පළාත උතුරු මැද පළාත වැඩිපුර නියෝජනය කළත් අනිත් හැම දිස්ත්‍රික්කයකින්ම මේ අවස්ථාවට සහ සම්බන්ධ වෙලා ඉන්නවා. මා පාපු ප්‍රාතිහාර්යයක් නෙවෙයි. ලෝතුරා තථාගතා මහමෙව්නි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ධර්මය මට පුළුවන් ප්‍රමාණය මං දේශනා කරන්න යෙදුණා. මගේ අවබෝධයේ ප්‍රමාණයෙන් මා වන්නේ එකෙක් නිසා මා කී භාෂාව තේරිච්ච ඇත්තෝ තමයි මෙතන ඉන්නේ. මේ සියලුම නිර්මාණයන් කරන්න කෝටි 20-30 ගාණක් ගිහිල්ලා තියෙනවා. එව්ව මං රැකියාවක් කරලා හොයාගත්ත ඒවා නෙමෙයි. ඒවා මං බණ කියන්න ගියාම පූජා කරන ධර්ම පූජාවට දාපු 750 රුපියල් 5,000 එක්කාසු කරපු සල්ලි මේ ධාතු මන්දිරයත්. මෛත්‍රී බෝසත් පිළිරුවත් නිර්මාණය කරන්න මං හදන වෙලාවේ මුල් කල් තියද්දි මං කිව්වා කෝටි 6ක් විතර යයි වගේ කියලා. අපේ ධනුෂ්ක පුතා මගේ සහෝදරයෙක්, මං පුතා කියලා කියන්නේ ඒ ගෑන්ටයි මිනිහටයි දෙන්නටම දුවයි පුතා කියලා මං ආදරයෙන් කියන්නේ. ධනුෂ්ක පුතා මට කිව්වා බෑ අපේ හඳුන්නේ කෝටි 10කට වැඩිය වුවමනා වේ බර වැඩක් කියලා. මට කෝටියක් දීලා තියෙනවා ආපු ගියපු අය. අනිත් වැය වුණා නම් ඒ කෝටි 9ම මං ලංකාව වටේම බල කියලා. මම කොන්ද කැඩිලා තිබුණත් මං තවම කෙලින් හිටගෙන ඒ ධර්ම දේශනා කරලා හම්බෙච්ච සල්ලි මං එක දවසක් බණකට ගිහිල්ලා කිව්වා ඔයාලට හිතෙනවද කොහොමද ඒ කෝටි 6 මට කියලා. ගල් ගෙඩියක් පෙරලා නිදානයක් ගත්තා වගේ පේනවද කියලා මං ඇහුවා. ඒ පාදඩකම් බලුකම් මගේ පැවිදි ජීවිතේ මං කරලා නෑ. එක මිනිහෙකුට රිදවලා 750ක්වත් අරන් නෑ. මිනිස්සු රවට්ටලා අරන් නෑ. හැබැයි මගේ නම විකුණලා මේ මෑතකදී කොරියාවේ කාලකන්ණියෝ වගේ සල්ලි එක්කහු කරලා තිබ්බා. ලංකාවේ උන් 3-4 දෙනෙක් සල්ලි එක්කහු කරලා තිබ්බා. එකෙක් දෙන්නෙක් මං පොලිසියට අල්ලලා දුන්නා. නමුත් ලංකාවේ ශ්‍රී ලංකාවේ පොලිසිය නිසා එකෙන් ඇති වැඩක් නෑනේ. ජනාධිපතිතුමනි මං මේ මූණ බලාගෙනම කියන්නේ නීති පොතක් තියෙනවා ලංකාවේ. එකෙන් ඇති වැඩක් නෑ. නීති පොත ක්‍රියාත්මක වෙන්නේ නෑ. ඒක ක්‍රියාත්මක වෙන්නේ නැත්තේම අහිංසකයාට. සල්ලි තියෙන බලය තියෙන පුම්බාගෙන ඉන්න ඌ වටේ ඉන්නවා. හැබැයි අහිංසකයා වටේ නෑ. මං දැක්ක දැන් බලාගෙන හිටිය ඔබතුමා එනකොට මේ සියලුම ආරක්ෂකයෝ ඔබතුමා පස්සෙන් දුවගෙන එනවා. ඔවුන්ගේ කාර්යභාරය වෙන්න ඇති. හැබැයි අර දවස්වල කැලේ හැංගිලා හිටියේ. කැලේ හැංගිලා හිටියේ මං දන්නවා. අයියා මැරෙනවා හැට වුණා. නමුත් එළියට ඇවිල්ලා අයියව ගන්න බැරි වෙච්ච ඔබතුමා රජ වෙච්ච එක ගැන මට හරි සතුටුයි. මගේ අවුරුදු 3-4ක් ආයු කාලය තියෙයි. ඒ පණ තියෙනකන් මේ ජනාධිපතිකම අවුරුදු 5ක් තිබ්බත් කමක් නෑ. මේක වෙනස් කරන්න. මේක වෙනස් කරලා මේ මිනිස්සුන්ට මේ ඉන්න පොඩි උන් එකෙක්වත් දන්නේ නෑ ලංකාව ගැන. මේ මහ උන් හිටියට උන් මුලා වෙලා ඉන්නේ. ඔක්කොම මෝඩයෝ කිව්වට කමක් නෑ. මේ සියලු දෙනා මෝඩයෝ ඉන්නේ. මොකෙක් හරි මොකක් හරි පෙන්නපු ගමන් ඒකට රැවටෙන එක එක පස්සේ දුවන දේවාල ගානේ කෝවිල් ගානේ වැඳ වැටි දන නමස්කාර කරන දෙපැයින් නැගිටින්න දන්නේ නැති කුසීත දීන පරාජිත අනුන්ගේ මතින් කාලා ජීවත් වෙන්න මහන්සි ගන්න පව් ජාතියක් ඉන්නේ. මං දන්නවා ඔබතුමාට මේ සැරේ 150 ඡන්ද දුන්නේ නෑ පාක්ෂිකයෝ. ඔබතුමාගේ පක්ෂෙට ඒකට හේතු කීපයක් තියෙනවා. එකක් මේ උන්ට නිකන් කන්න දෙන්නේ නැති එක පළවෙනි එක. දෙන්න හොඳ නෑ තමයි. නිකන් කන්න දෙන්න හොඳ නෑ. මම නම් කැමතිම නෑ අස්සසුම එක්කුටවත් දෙනවට. අස්සසුම ඕනේ නෑ. මං අදත් තක්කාලි වික්කා රුපියල් 80000ක. ගිය මුරේ තක්කාලි තිබ්බා 1,50,000ක. ඊට ඉස්සෙල්ලා මුරේ තක්කාලි තිබ්බා 1,30,000ක. ඊට ඉස්සෙල්ලා මුරේ තක්කාලි තිබ්බා 80,000ක. ඊට ඉස්සෙල්ලා මුරේ තක්කාලි තිබ්බා 10,000ක. කොල්ලෝ කඩලා විකුණලා මට සල්ලි ගෙනත් දුන්නා. තවත් තියෙනවා ලක්ෂ ගානක තක්කාලි ඉනි 200 2000 හිටෙව්වෙම. කැකිරි හිටෙව්වා. කැකිරි වලින් ලක්ෂ 5ක් තිබ්බා. බඩ හිටෙව්වා. බඩ වලින් ලක්ෂ 2.5ක් තිබ්බා. පිපිඤ්ඤා හිටෙව්වා. ඒක මං දන්නේ නැතුව හිටෙව්වේ අලුතෙන්ම මං ඒ භෝගය ගැන අවබෝධයක් තිබ්බේ නෑ. නමුත් මට පාඩු වුණේ නෑ. මං පිපිඤ්ඤා කෑල්ල අතෑරියා. අපේ ආර්ථික කටයුතු පිළිබඳ ඇමතිතුමා ඉන්නවා. වසන්ත සමරසිංහ ඇමතිතුමා මං නිතරම පුන පුනා කියනවා ලංකාවේ නිෂ්පාදනයන්ට වටිනාකමක් දෙන්න, ඒවා ආරක්ෂා කරන්න, මේ අහිංසක මිනිස්සු කඩාගෙන ගිහිලා අලියන්ට කන්න දෙන්න, හරක්ට කන්න දෙන්න නෙමෙයි මේවා හැදුවේ. ඒ හින්දා ඒවාට සහායක් දෙන්න. ලංකාවේ මොනවාවත් රට යවා ගන්න මගක් නැතුව මිනිස්සු බලාගෙන ඉන්නවා. මේ ලංකාව විතර පෝසත් රටක් ලෝකේ නෑ. මං ලෝකේ වටේ යනකොට බැලුවා. කංකුණ්ඩෝ වාගේ, කබල්ලෑයෝ වාගේ වකුඩු වෙච්ච මිනිස්සු ඉන්න රටවල් තියෙන මහත්තයා. මාස 8ක් අවුරුද්දේ මාස 8ක් මම ඌ වකුඩු වෙලා ඉන්නේ. කෝට් පොරවාගෙන බෙල්ලේ ඉඳලා දෙපතුලට යනකම් වෙලාගෙන ඉරක් දකින්න නෑ, හඳක් දකින්න නෑ, තාරකාවක් දකින්න නෑ, අයිස් කුට්ටි ගොඩේ. ඒකෙන් අත මිදෙනකොටම එවුන්ට පායලා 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 ගිනි ගන්නවා. මහා පව්කාර ලෝකයක් ඒක. රට ගිහිල්ලා ඉවරලා දවස් දෙකක් තුනක් යනකොට ඉගිල්ලිලා ලංකාවට එන්න හිතෙනවා. කුඹුක් ගහක් යට මැරුණත් කමක් නෑ කියලා හිතෙනවා. ඒ තරම් වාසනාවන්ත පින්බිමේ මේකලාට කන්න බැරි නම් මොකටද ඒ ජීවිතේ? ඒ ජීවිතෙන් වැඩක් නෑ. දැන් මට කීප දෙනෙක් ඇවිල්ලා කිව්වා මේ රට ජීවත් කරවන්න පහසු ක්‍රම තියෙනවා. ඒවාට සහාය ඇතිව විවිධ කර්මාන්ත ඔස්සේ මේක ගොඩනගන්න ඔවුන්ගේ සහාය දෙන්න පුළුවන් කියලා රජයට. ජනාධිපතිතුමනි, සුදුස්සෝ තෝරන්න, මේ රටට උදව් කරන්න කැමති අය සහභාගී කරවා ගන්න නව ව්‍යාපෘති, නව සංවර්ධන සැලසුම්. මේක කෘෂිකාර්මික රටක්. මේකේ අඩි 20ක් 25ක් රතු දුඹුරු පස් තියෙන්නේ. මහවැලි කැලණි කළු වලවේ මහා ගංගා ගලනවා සිරිපාදේ ඉඳලා බුදු සිරිපා සිඹිමින්. ඒ ගලන දියඇලි ඔක්කොම මේ වැව් බැඳි රාජ්‍යයේ 3600ක් පමණ මහ වැව්, කුඩා වැව්, කුළු වැව් බඳවලා මේක නිර්මාණය කළා. අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ ඒකට කර්මාන්තයන් 64ක් 18 කට්ටුවක මිනිස්සු ගෙනල්ලා නිර්මාණය කළා. ඒ නිර්මිත ශ්‍රී ලංකාවේ කන්ද නෑ කියනවා නම්, අඳින්න නෑ කියනවා නම්, ජීවත් වෙන්න විදිහක් නෑ කියනවා නම් ඒක පාපයක්, ඒක කරුමයක්, ඒක සාපයක්, ඒක කම්මැලියාගේ න්‍යායක්. ඒකේ ඇලෙන්නේ නැතුව මේක ගොඩනගන්න මහන්සි ගන්න. ගොඩනගන්න හදනකොට ඒකට දිරිය දෙන්න, උදව් කරන්න, කඩාකප්පල් කරන්න, කකුලෙන් අදින්න, විනාශ කරන්න හදන්නේ නැතුව නිදහසේ රටේ ජනාධිපතිටවත් පාරේ යන්න බැරි නම් මොකටද ඒ ලංකාව? මොකද්ද ඒකේ තියෙන දියුණුව? ඒකෙන් ඇති වැඩක් නෑ. අපි වාගේ මිනිහෙක් මරලා විසික්කොත් එහෙම ගාලකට 7 මාසයකට පස්සේ ඇට සැකිල්ල හම්බෙයි. ජනාධිපතිතුමා නම් ඔය කොහේ හරි මොකෙක් හරි තලන්න හැදුවොත් වටේ ඉන්න ආරක්ෂකයෝ ඉන්න හින්දා වෙච්ච දේ ඒ වෙලාවට දැනගත්ත හැකි. හැබැයි අපි වාගේ එකෙක්ව තල්ලා විසික්කොත් එහෙම ඇට සැකිල්ල හොයා ගන්නවත් නැති තරම්. එහෙම වෙච්ච ඇට සැකිලි තියෙනවා ලංකාවේ ඕන තරම්. ඒව හොයයි කියලා තමයි මං බලාගෙන ඉන්නේ මැරෙන්න ඉස්සෙල්ලා. හැබැයි ජනාධිපතිතුමා ඒවා හෙව්වේ නැත්තම් පූජාසනයේ ඔබ ඉඳුවා ඔබට පුදන මේ ලෝකයමයි යලි ඔබට එරෙහි නැගිටින්නේ. පූජාසනයේ ඔබ. වැටෙන්න වලක් නැතුව අන්තිම වලට වැටුණට පස්සේ හරි ඔබතුමාගේ වටිනාකම දැකලා, පක්ෂේ වටිනාකම දැකලා ඔබතුමාට රජකම දීලා තියෙනවා. ඒ රජකම බාරගත්තා සේම රාජකීයත්වයේ ඒ කටයුතු ටිකත් මනාව සිද්ධ කළා. මේ ලංකාවට ලස්සන ශ්‍රී ලංකාවක ස්වයංපෝෂිත මිනිස්සු, සන්තෝෂයෙන් ජීවත් වෙන මිනිස්සු, මතු පරම්පරාවට කාටවත් අතපාන්නේ නැති මිනිස්සු ජාතියක් කරන්න පුළුවන් නම් හොඳයි. කියන්න ජාති ගොඩාක් මගේ හිතේ. මං කොරියාවට ගියාට පස්සේ වයස 92 අප්පච්චි කෙනෙක්, ඒ අප්පච්චිත් එක්ක කතා කරද්දි මට කිව්වා අපේ රටේ හුණු සාල්ලු අරන් ගියේ සල්ලි නැතුව. කැඩිච්ච සහල් අරන් ගිහිල්ලා නිවිති කොළ වාගේ කොළ ජාතියක් තියෙනවා. මේ කොළ වලින් අපි කැඳ හදනවා. හාල් හුණු සහල් මිටක් අරකට දාලා මුට්ටියට අර කොළ ගොඩක් දාලා හැලියක් හාල් ගාලා හදා ගන්නවා. ඒ කැඳ එක බීලා මුළු දවසම මේ කැඳ එකෙන් ජීවිතේ ගෙව්වලු. ඒකොල්ල මනුස්සයා කිව්වා එහෙම රටේ බලන්නකෝ ලංකාවේ මිනිස්සු ඇවිල්ලා අපේ රටේ හිඟා කනවනේ. අපේ රටේ කුලී වැඩ කරනවනේ. මේක කොහේ හරි වැරදිලා තියෙනවා. වයස අවුරුදු 92යි. එවුන්ට තේරිච්ච එක මෙවුන්ට තේරුන්නේ නෑනේ. වයස අවුරුදු 92 කොරියාවේ හිටපු මිනිහාට තේරිච්ච එක අපේ රටේ හිටපු එවුන්ට තේරුන්නේ නෑ. ජනපතිවරු, මැතිවරු, ඇමතිවරු, රටවැසියෝ, හාමුදුරුවරු. ඔව් ඔව්. මට පුදුම වේදනාවක් තියෙනවා. මේ රට හදන්න පුළුවන් ජාතියනේ. හාමුදුරුවරු හැර මේ රට හදන්න වෙන කවුරුත් නෑ. මිහිඳු හාමුදුරුවන්ගේ පුත්තු, ලොවුතුරා බුදුරජාණන් වහන්සේගේ පුත්තු, බුදු පුතුන් හැර මේ රටේ සෞභාග්‍ය නිර්මාණය කරපු, මේ රට පූජනීය කරපු, මේ රට රැකගත්ත වෙන ජාතියක් නෑ. උන්වහන්සේලාගේ ආශිර්වාදය නැතුව මේක ගෙනියන්න බෑ. ජනාධිපතිතුමා මේ රට කෑවේ මෙන්න මේ ටික. මේක කියලා ඉවරයි පිළිගැනීම. එක අපේ නායක සමාව අවසරයි. මේ ඇත්තම කියන්නේ. එක හාමුදුරුවරු, දෙක පාලකයෝ, තුන රාජ්‍ය සේවකයෝ, හතර මෙවුන්. මේ ඉන්නේ අටවාගෙන මාධ්‍යවේදියෝ, පහ ඔය කොක්කඩ නගා හිනා වෙච්චි ලංකාවේ ගෑනු. මේ කණ්ඩායම් පහ තමා ලංකාව කෑවනම් කෑවේ. හේතුව මේ කණ්ඩායම් පහ කෙලින් හිටියා නම් අය රටක් හදන්න එච්චර අමාරු නෑ. කුසේ උපන්න දරු පැටියා මේ ලෝකෙවත් දැකලා නැති එකාගේ ඉඳලා හදන්න අයිතිය තියෙන්නේ අම්මට. ඒ අම්මට අයිතිය තියෙන්නේ. ඒකා රටේ කවුරුත් දැකලා නෑ. දැක්කේ අම්මා විතරයි. ඒ අම්මාගේ මිනිහාවත් ඒකා දැකලා නෑ. හැබැයි අම්මා කුස පිරිමැදිමින් ඒක හුරතල් කරමින් නව මාසයක් කුසේ ඇති දැඩි කරලා නව මාසයකුත් දවස් ගානක් තියාගෙන ඉඳලා මේ ලෝකෙට බිහි කරලා ඇඟේ කිරි ලේ කිරි කරලා දීලා මේ ලෝකේ මුල්ම පුබ්බාචාරිය උතුම්ම ගුරුවරිය ඇය. නොපෙනෙන දෙවියන් වැන්දේ ඇයි ඔබ නිවසේ දෙවියන් අම්මා? රකින්න ඉන්නවා නම් දේවතාවෙක් ළමයාව ඒ අම්මා. ගෙදර බුදුන් අම්මා නිවන් යවන්න මේ ලෝකේ යමෙක් ඉන්නවා නම් යම් දරුවෙක්ව ඒ අම්මා. මෙච්චර වටිනාකමක් Tamanට ලබා දීපු ලොවුතුරා තථාගත සංස්කෘතියේ.. අම්මාට පිස්සු වාගේ. ලංකාවේ ගෑනු අයට පිස්සු වගේ. උඹලා ඔය හිටියට උජාරුවට මං දන්නවා වග. මං දන්නවා වග. මේ අලුත් පහේ ගෑනු නම් ජනාධිපතිතුමනි අධ්‍යාපනයක් කියලා එකක් තියෙන එක ඒක මහා වල් වැදිච්ච එකක් නේ. ඈ ගෑණිනේ ඉස්කෝලේ යන්නේ. ඈ අම්මා ඉස්කෝලේ යන්නේ. තාත්තා ඉස්කෝලේ යන්නේ. අර කහල්ලේ ඉන්නවා කොල්ලෙක් එකක් කිරි අරන් ජීවත් වෙන්නේ. මං ඒකට 21000ක කිරි හරක් අරන් දුන්නා. 1,85,00,000ක කිරි හරක් අරන් දීලා තියෙනවා ජනාධිපතිතුමා මේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසෙ මං කිරි උගුරක් බිව්වේ නෑ. සහතිකට කිරි උගුරක්වත් බීලා නෑ. උන්ගෙන් ටොපියක්වත් මං කාලත් නෑ. දුප්පත්ම උන් බලලා කිරි හරක් 1,85,00,000ක පොතේ දාගත්තා නම් මටත් ඒක තියාගෙන ජීවත් වෙන්න තිබුණා. ඈ මගේ අම්මට දෙන්න තිබුණා. මගේ ඥාතීන්ට දෙන්න තිබුණා. නෑ මං එහෙම කරේ නෑ. හත්මුතු පරම්පරාවකින්වත් ගෑවිච්ච නෑ කොමක් නැති. මේ අහිංසක මිනිසුන්ට දුන්නේ නැගිටින්න කියලා. හැබැයි ඒ කොල්ලා උදේ පාන්දර කිරි ටික ගන්න යන්න ඒකට වෙලාවක් නෑ. හරකුන්ට තනකොළ කපන්න වෙලාවක් නෑ. ඌට කුලියකට යන්න වෙලාවක් නෑ. ඇයි ඉස්කෝලේ සතියකට දෙපාරක් එක අතු ගන්න යන්න ඕනේ. ඈ අපි ඉස්කෝලේ යන කාලේ ජනාධිපතිතුමාට මතකද මන් දන්නේ අපි නේ අතු ගෑවේ. අපි රොඩු ඇද්දේ. අපි කළු ලෑල්ල කළු කෙරුවේ. අපි ඩෙස්ක් එක හදාගත්තේ. අපි වැට ගැහුවේ. ඒ ඔක්කොම කෙරුවේ අපි. නමුත් දැන් අම්මයි තාත්තයි බින්න බැස්සේ නැත්තම් විදුහල්පතිට නින්ද යන්නේ නෑ. විදුහල්පතිට නින්ද යන්නේ. මොන අධ්‍යාපන මනෝවිද්‍යාඥයාද මන් දන්නේ මේ කාලකණ්ණි ක්‍රමවේදය හදලා ඉගෙන ගත්ත එක. අපේ කාලේ ඉස්කෝලේ යනකොට සිගරට් එකක් බිව්වා කියලා ආරංචියක් වුණොත් ඒක ලෝක නින්දාවක් සියදිවි නසා ගන්න. දැන් කසිප්පු, ගංජා, කුඩු, තූල්, අයිස්, මරිජුවානා, හෙරොයින් එව්වා බීලා ආවේ නැත්තම් නිකන් අඩුවක් වාගේ. ඒ මට්ටමට හැදෙන. මගේ මල්ලි ඇවිල්ලා ඉන්නවා බන්ධනාගාර අධිකාරි කොල්ලගේ එකේ ඉන්නවා කිව්වත් 2000 ගානක්. දියුණු ලංකාවකට මහත්තයා එව්වා පුරවන්නේ පුනරුත්ථාපන කඳවුරු බන්ධනාගාර. අපි චූටි කාලේ මෙව්වා පිරලා තිබ්බේ නෑනේ. මෙව්වා තිබ්බේ නෑ. 20000ක් හිටපු බන්ධනාගාර රැඳවියෝ දැන් 95,000ක් විතර ඉන්නවා. මේකද ලංකාව? කොහෙද හඳුන්නේ අපි බණ කියලා තියෙන්නේ? කාටද බණ කියලා තියෙන්නේ? කවුද බණ අහලා තියෙන්නේ? කෝ හැදිච්ච ජාතිය? හැදිලා නෑ. අග්‍රාමාත්‍යතුමිය ඉන්නවා. උන්දාවත් එක්කන් එයි කියලා මං බලාගෙන හිටියේ. අධ්‍යාපන ඇමති එවුන්දා එවුන්දාට කියන්න කියලා හිතාගෙන හිටියේ. නමුත් හම්බෙච්ච වෙලාවක් කියන්න. මේ අධ්‍යාපන ක්‍රමය හොඳ නෑ. ඒ හින්දා ඔය අධ්‍යාපන ලේකම්වරු අදාළ බලධාරීන් සියලු දෙනාම දැනුවත් කරලා අම්මව කැන්දන එක නවත්තන්න කියන්නේ. ළමයා ගෙනිහිල්ලා ඉස්කෝලෙන් තිබ්බා. ඒගොල්ලෝ ඇරෙනකන් හිටියා ගේට්ටුව ගාව ටියුෂන් එකෙන් තිබ්බා. රවුම් තුනක් ගිහිලා එනකොට අම්මට ඔව් මිනිහත් අමතක වෙනවා. ඊට පස්සේ කොල්ලට අම්මත් නෑ. අර මිනිහට ගෑණිත් නෑ. ඒකේ අලුත් ඉස්කෝලේ එක ගිහිල්ලා අලුත් එකක් හදාගත්තා. අලුත් පාඩමක් ඉගෙන ගත්තා. එහෙම එව්වා අනන්තයි. ඒ විනාශකාරී ලෝකයේ ඇතුලේ රිංගන්නේ නැතුව මනා සිහියෙන් යුක්තව මේ ලංකාව ගොඩනගන්න. ඇමතුමනි ඔබතුමාගේ කාර්යභාරය මනාව මේ ශ්‍රී ලංකාවේ ක්‍රියාත්මක කළොත් මේ මිනිස්සු අහිංසක. මහත්තයා කියන්නේ මං හැමදාම බණට ගිහිල්ලා ඇවිල්ලා පැලට යන්නේ. ඔව් මිනිස්සු බයිනවා මං දන්නවා. මිනිස්සු මං දකින්නකොට වඳිනවා පුදනවා ඒක මං දන්නවා. හැබැයි මට බයිනවා මගේ තණ්හාවලු ආසාවලු.. ඈ? හැබැයි උන් එක මානත් ඇත්ත. මං අක්කර 5 සල්ලි වලට ගත්තා. ඒත් හාමුදුරු කෙනෙක් විරුද්ධ වුණා. ඒත් හාමුදුරු කෙනෙක් විරුද්ධ වෙලා මං ගාවට එව්වා මුළු දායක සභාවම පන්සලක් හදන්න හදන්නේ කියලා. මං කිව්වා පසික්කාඩු වැඩ හාමුදුරනේ මට ගැලපෙන්නේ නෑ. ඔබ වහන්සේ දිහා බලන්න මෙන්න මේවා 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 මං කරලා නෑ, ඔබ වහන්සේ කරලාද නැද්ද කියලා බලන්න කිව්වා. එහෙනම් ඔබ වහන්සේගේ නායකකම ඔබ වහන්සේට, මගේ නායකකමක් තියනවා නෑ, ඒක මට. මට පදවි තානාන්තර ඕනේ නෑ. මං මිනිස්සෙක් හැටියට මේ ශාසනයට කරන්න තියෙනවා නම් යමක් හිඟා කාලා හරි ඒක කරනවා. මගේ දෑත දෙපය වැර වීරියෙන් ගහක් කොළක් හදලා හරි ඒකෙන් එන අස්වැන්නෙන් හරි මං කරනවා. ඒ හින්දා මං ගොවිතැන් කරන්න අක්කර 5ක් ගත්තා මිසක් ඔබ වහන්සේගේ වැට මායිමේ හාමුදුරනේ පන්සලක් හදන්න මං නිවට බලු වැඩ කරන සංඝයා වහන්සේ කෙනෙක් නෙවෙයි කිව්වා මං. චිරාත් කාලයක් ආයු බෝවනන්න බැරි වුණත් උන්වහන්සේ ගැන දකින්න ඇති. ඊට පස්සේ මං ගියා දායකයෝ ඇවිල්ලා ගියාට පස්සේ උඹ මට බැන්නලු කියන්නේ. මං කිව්වා බැන්න නෙමෙයි හඳුනේ ඇත්ත කිව්වේ කියලා. බැන්න නෙමෙයි ඇත්ත කිව්වේ. මං කියපු එකක හරි බොරුවක් තියෙනවා නම් මට කියන්න කිව්වා. අවසානයේ මම කතාව අහගෙන ඉඳලා කිව්වා චූටි වුණත් උඹ කියන්නේ ඇත්ත පුතා. මං හිතනවා ගොඩක් එහෙම ඉන්න කියලා කිව්වා. නමුත් උන්වහන්සේ එහෙම හිටියේ නෑ. ඒ අවාසනාව තිබුණා. ඒ හින්දා බොරුවට අහගෙන ඉඳලා වැඩේ නොකර අතාරින්න එපා. ඇමතුමාගේ කාර්යභාරය ඇතුලේ මේ රටේ නිෂ්පාදන වලට වටිනාකමක් දෙන්න. ජනාධිපතිතුමා මං දන්නවා, මං කතාවන් අහගෙන ඉන්නවා. මම ජීවිතය අධ්‍යයනය කරනවා. ඔබතුමාට උවමනාවක් තියෙන බව පේනවා. ඇත්තටම මේක හදලා තියන්න. ගෑණියෙකුටවත් ළමයින්ටවත් නෑ පරම්පරාවේකුටවත් අදත් එකෙක් ඇවිල්ලා කිව්වා මාත් ඥාතියෙක් තමා. මට නම් මොනවත් නෑ, අපිට කිට්ටු වෙන්නවත් බෑනේ. මං කිව්වා මොනවටද කිට්ටු වෙන්නේ ඉතින්? ඈ? යකෝ මං ගෙදර ගියේ නෑ, මගේ ගෙදර ගියා නෑ අවුරුදු 24ක්. අර මස්සිනා මැරිලා අවුරුදු 24කින් ගෙදර ගියේ කිව්වා මං. තාත්තා මැරිලා දාන ඉවර වුණාට පස්සේ තමයි මස්සිනා මැරිලා ගෙදර ගියේ මං. ඒත් ඒක මැරිච්ච හින්දා. නැත්තම් මං යන්නේ. මටත් අම්මා ඉන්නවා. සහෝදරයෝ 9ක් ඉන්නවා. මාත් රින්ගන්නේ නෑ කිව්වා. ඒ මිනිහට ඒ කරන වැඩේ කරන්න දීලා තෝගේ නෑකම තෝ තියාගන්න. ඒක ඇති කිව්වා. ඕනෑවට වඩා ගන්න ඕනේ නෑ තමන්. නෑයෝ වේයෝ මීයෝ තමන් කෑවේ. වටේට ඉඳගෙන. ඒ කියන්නේ ඉතිහාසය කියන්න ඕනේ නෑනේ, ලේ කෝප වෙනවනේ, දුක හිතෙනවනේ. ඒ හින්දා පින්වත් ගෞරවනීය නායක හාමුදුරුවන් වහන්සේ ඔබ වහන්සේලාගේ මේ ශාසනික ජීවිතයේ ඔබ වහන්සේලාට කරන්න පුළුවන් ශාසන කැපකිරීම කරන්න. වර්තමාන ශාසනයේ කෝ හාමුදුරුවෝ මේ අවුරුද්දේ අපේ හාමුදුරනේ අප්‍රේල් මාසේ වෙනකොට 1000 ගානක් සිවුරු වැළලා ගිහිල්ලා. මේ අවුරුද්දේ හතරවෙනි මාසේ වෙනකොට 1000 ගානක් ගිහිල්ලා. පොලිමේ ඉන්න බුද්ධ ශාසන අමාත්‍යාංශයේ බෞද්ධ කටයුතු එකේ සහතික ගන්න ඇවිල්ලා උපවැදි වීම. පිරිවෙන තියාගෙන මොකද කරන්නේ? පිරිවෙනේ. හාමුදුරුවෝ හදන්නේ නැත්තම් පිරිවෙනෙන් වැඩක් නෑනේ. හාමුදුරුවෝ හදන්නේ නැත්තම් පන්සලෙන් වැඩක් නෑ. අර එක හාමුදුරු කෙනෙක් ඉන්නවා මේ රජරට වන්නේ අපේ අටමස්ථානාධිපති නායක හාමුදුරුවෝ අඳුරනවා. සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවෙන් උදේ මිදුල් අතු ගන්නවා. හාමුදුරුවෝ පුදි. සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවෙන් මල් කඩනවා. බුදුන් වඳින්න. හාමුදුරුවෝ බුදි. උපාසකම්මලා දානෙ ගෙන ආපුවාම සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවෙන් දානෙ අරිනවා. හාමුදුරුවෝ බුදි. බුද්ධ පූජාව අරිනවා සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවෙන් හාමුදුරුවෝ බුදි. බලාන හිටියා හාමුදුරුවෝ නෑ. සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවෙන් බුද්ධ පූජාව තිබ්බා, මිනිස්සු වේයව්වා.. මට කියන්නකෝ හාමුදුරුවෝ කවුද කියලා. ඈ අර ආණ්ඩුවේ පඩි අරගෙන පන්සලේ මුරට දාලා ඉන්න මේකද හාමුදුරුවෝ අරකද? එහෙම ශාසනික බත් කන්න හොඳ නෑ. පව් සිද්ධ වෙනවා. අපායේ යනවා. මේ මිනිස්සු ගිනි සූකුළු අව්වේ, මං අව්වේ ඉන්නේ හින්දා මට දැනෙනවනේ. ගිනි සූකුළු අව්වේ දුක් විඳලා දුක් විඳලා දුක් විඳලා ගත්තු අස්වැන්නේ අග්‍රභාගයෙන්ම පිළියෙල කරපු දානය ඉසේ තියාගෙන ඇවිල්ලා පසඟ තියලා වන්දනා කරන්නේ. අර අලියාගේ කොටියාගේ වගවලසාගේ මැද්දේ හේනේ කුඹුරේ පැල් රැකපු මිනිහාට හාමුදුරනේ ගෑණි ජීවිතේ ඔය ඉන්න එක ගෑණියෙක්වත් මිනිහට බත් එකක් දීලා තියෙනවද කියලා අහන්නකො වැඳලා. ඒකාගේ දැඩීමේ කන්නේ. ඒකාගේ දැඩීමේ කන උඹලා එක දවසක් මිනිහට මගේ වල්ලභයා කියලාවත්, මගේ වල්ලභයා කියලාවත් අත් දෙක එකතු කරලා වැඳලා නැති මේ ගෑණි පසඟ තියලා වැඳලා අරක හම්බ කරපු එක පූජා කරන එක කාලා කොහෙද යන්නේ? යන්නේ නිරේට. ඒ නිසයි මේ උතුම් අරහත් ධජයේ බලය මේ ලෝකයට පෙන්වන්නට ලොවුතුරා බුදුහාමුදුරුවන්ගේ උතුම් ශ්‍රී නාමයට මේ ලෝකේ විශ්ව ශක්තිය වූ සදාතනික ඇත්ත වූ ශ්‍රී සද්ධර්මයට ආර්ය කුල සැරියුත් මුගලන් පරම්පරානුඥාත ඒ උතුම් ආර්ය කුල මහ සංඝ පරපුරට ගරු කරමින් උන්වහන්සේලාගේ මඟ පෙන්වීම ඔස්සේ ජීවිතය නිර්මාණය කරන්න. එතකොට අපේ කාර්යය කළා කියලා සන්තෝෂෙන් මැරෙන්න පුළුවන්. අපිට මේ වැටුණු තැන නැවත ගොඩ නගලා, වැටුණු ශ්‍රී ලංකාවක් නේ තියෙන්නේ. ඒ වැටුණු ශ්‍රී ලංකාව නැවත නගා සිටුවලා, බිඳිච්ච ශ්‍රී ලංකාවක් තියෙන්නේ කෑලි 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 වලට බිඳිලා. ඔව්. ශාසනයේ කෑලි කෑලි, සමාජයේ කෑලි කෑලි, දේශපාලනයේ කෑලි කෑලි, රාජ්‍ය සේවයේ කෑලි කෑලි, එක රාජ්‍ය සේවා ස්ථානයක් ගත්තත් කෑලි කෑලි. ඒකනේ මේක එකතු කරන්න බැරි. ඒ හින්දා ඒකාබද්ධ කොට මේ රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් කිලුටු මානසිකත්වයෙන් ගිනිගත් පව්කාර මේ සමාජයේ පුණ්‍යවන්ත දේශයක් කොට බඩගිනි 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 ඕස්ට්‍රේලියාවේ තියෙන ජනාධිපතිතුමා බඩගිනි කියලා ගම. ලංකාවේ ඌ ගිහිල්ලා හිටියලු නේ අප්පා ඒකේ. ලංකාවේ ඌ වැඩට ගිහිල්ලා ඉඳලා. අර සුදු ජාතිකයෝ එනකොට ඒකේ බලන්න හැමදාම මෙවුන් කියනවලු බඩගිනි කියලා. අර මිනිස්සු දන්නේ නෑ බඩගිනි කියන්නේ මොකද්ද කියලා. ඊට පස්සේ ඒ අයට නමක් තිබ්බලු ඒ අය යම් බඩගිනි පොළට බලන්න කියලා. බඩගිනි වැඩපොළට බලන්න යම්, බඩගිනි වැඩපොළට බලන්න යම් කියලා ගිහිල්ලා දැන් බඩගිනි ලොකු බෝඩ් එකක් තියෙනවා බඩගිනි කියලා. මං ඔයා බලන්න බඩගිනි කියලා තියෙන්නේ කියලා. ඒ ගමන තමයි කතාව කිව්වේ. මෙවුන් ගිය ගිය තැන කණ්ඩ උපන් ජාතියක්. ආන් ඒ බඩගින්නේ ඉන්න කුසීත මානසිකත්වය නැති කරලා දෑත දෙපය සුව ශක්තියෙන් නැගී හිටින පුණ්‍යවන්ත සෞභාග්‍ය දේශයක් කරන්න මහන්සි ගන්න. ඒක ජනාධිපතිතුමා මං හිතනවා ජනාධිපතිතුමාගේ පැත්තෙන් ඉෂ්ට කරයි. අපේ ගෞරවනීය නායක ස්වාමීන්ද්‍රයාණන් වහන්සේලා ඒ කාර්යභාරය මනාව ඉෂ්ට කරයි කියලා මං ඊයේ රෑ මල්වත්තේ නායක හාමුදුරුවන්ටත් කිව්වා. මං ආරාධනා කරලා දැන් බොහෝ කල් නායක හාමුදුරුවෝ පොරොන්දු වෙලා හිටියා ඊයේ රෑ 8 වෙනකම් වඩිනවා කියලා. ඊයේ රෑ 8ට විතර අරන් කිව්වනේ මට සමාවයක්, මට සමාවයක්. මං ඇයි නායක හාමුදුරුවනේ මේ හාල් මැස්සෙක් වාගේ මට ඔහොම කියන්නේ. නෑ මට හෙට එන්න විදිහක් නෑ. මං ඇයි? අපේ මහානායක හාමුදුරුවන්ගේ උපන් දිනේලු. ඒකට දානයක්. මං ඇහුවා ඔය උපන් දිනේ මතක් වුණේ ඊයේ රෑද? ඉපදිච්ච දිනේ මතක් වුණේ රෑද? නෑනේ. වෙන පෝය සීමාවේ උපසම්පදා වෙන අයගේ ප්‍රශ්න අහන්න තියෙනවා. මං ඇහුවා අපේ නායක හාමුදුරුවෝ කීය වෙනකන් අහනවද? ඒක නම් 10 11 වෙනකන් ඉවර වෙනවා. 16 දෙනයි ඉන්නේ. ඒක නම් පොඩි වැඩක්. නමුත් මං ඒක ඉවර කරලා එන්න තමයි හිටියේ. මං ඇහුවා ඊට පස්සේ නායක හාමුදුරනේ ඔබ වහන්සේ ලෙඩ වුණොත්, ඔබ වහන්සේ අපවත් වුණොත් ප්‍රශ්න අහන්න එකෙක් ඇත්තෙම නැද්ද ඕකේ? ඔහොම යනකොට මල් වත්තට හෙන ගහයිනේ කිව්වා. ඔහොම යනකොට මල් වත්තට හෙන ගහනවා කියලා මං කිව්වා. ඒ අපේ පළාතේ මල් වත්තේ නායක හාමුදුරුවෝ මේ. නායකකම කියන එක විනිවිද දුවන අවුරුද්දකට දිස්ත්‍රික්ක 12කටවත් ගිහිල්ලා දිස්ත්‍රික්ක එකතු කරලා සිංහයෙක් වාගේ බුද්ධ ශාසනය කියන්නේ මේක එහෙනම් කන් නැතුව රැකපල්ලා කියලා පණිවිඩයක් දීලා යන්න පුළුවන්නේ. එතකොට නේ නායකත්වය බබලන්නේ. එහෙම එව්වා නෑ. ඒ හින්දා රටේ රටවැසියාත් පුරවැසියාත් ගෞරවනීය යතිවර භික්ෂු පරපුරත් පාලකයෝ හැටියට ඔබත් රාජ්‍ය සේවකයෝ හැටියට ජනාධිපතිතුමා පුදුම අල්ලස්නේ ගන්නෙ. ඔව් ඔව් මගේ වඩුවෝ වාගයක් හිටියා වඩු කර්මාන්තය කරන එවුන් වඩු මඩු අතෑරියා. ෆොරස්ට් එකයි වනජීවි එකයි ශ්‍රී ලංකා පොලිසියයි මඩුවෙන් යන්නෙම නෑ. මේ මෑත භාග්‍ය පොලිස් නිලධාරියෙක් මෙව්ව ආගනිලා. ඔව් යකෝ කක්කුස්සියකට බාල්දියක් දාලා අරන් කන එක ඊට වඩා වටිනවනේ. ඔව්. අරුගේ මඩුවට ගිහිල්ලා මේකා කියනවා මගේ උපන් දිනේට පාටියක් දෙනවා ස්ටාෆ් එකට. ඒ හින්දා අරක්කු බෝතල් අටක් අරන් දියන්. උගේ උපන් දිනේලු. උගේ ස්ටාෆ් එකටලු පාටිය. වඩු මඩුවේ මේකට කියනවා අරක්කු බෝතල් අටක් අරන් දෙන්නලු පාටියට. ඒක මස් කඩේට ගිහිල්ලා කියනවා මස් කිලෝ 5ක් දීපන් මගේ උපන් දිනේට ස්ටාෆ් එකට කන්න දෙන්න. හාල් විකුණන මෝලට ගිහිලා කියනවා හාල් දියන්. පොල් වත්තට ගිහිලා කියනවා පොල් දියන්. මේකාගේ උපන් අවජාතක උපන් දිනයක් මේකට තියෙන්නේ. ඈ අවජාතක උපන් දිනයක්. කාපු එකෙක් හරි ඉන්නවා නම් හිටගෙන මේක ඔළුවේ තියාගෙන පලයල්ලා. මැරෙනකම් පාදඩ වැඩක් කරන්නේ නැතුව අභිමානයෙන් මේ රාජකීය යුනිෆෝම් එකේ අභිමානය, අනයි බනයි දෙකම කියන්නට පුළුවන් යුනිෆෝම් එකේ අභිමානයෙන් ජීවත් වෙන්න ඕන. නැත්තම් වැඩක් නෑ. හොරා කෑවේ නැත්තේ ගුරුවරු විතරයි. දැන් ගුරුවරුත් හොරා කනවා. ඒ තරම් රාජ්‍ය සේවය වල් වැදිලා. සමා වෙන්න ඕනේ. මං ගොඩක් වෙලා ගත්තාට ජනාධිපතිතුමාගේ වෙලාවෙන් මං ටිකක් ඉල්ලගත්තේ මෙව්වා කියන්නම ඕනෑ හින්දා. තවත් මිනිහෙක් ඇවිල්ලා කිව්වා ඇත්තටම ජනාධිපතිතුමා මං දන්නවා මේ සමාජයේ මිනිස්සු ගොවිතැන් කරපුවාම වී ඉහපු දවසේ ඉඳලා පැලේනේ. ඔව් ඌට ගෙදර ජීවිතයක් ඇත්තෙම නෑ. අර කවුද ගායිකාවක් කියනවා මං අහගෙන හිටියා මේ හේනේ බඩේරු කරල් එළියට හඳ එළියට දිලිසෙනවලු. අඹ ගහේ අඹ කණ්ඩ ගිරවුත් ඇවිල්ලා ඉන්නවලු. එවුන් එක එක ජාති පෙන්නනවලු කරනවලු. උඹ පැලේමලු මං ගෙදරමලු තුන්පත් රෑනක් වෙන්න බලාගෙන මං හිටියාට තුන්පත් රෑනක් වෙන්න. කවදාවත් හම්බෙන්නේ නැති වගක් පේන්නේ. මගේ උපදින රන් කැටි පුතාට මේ මගේ සිරිහානේ ඉඩ මදි කියලා ඔයාට දැනෙනවද කියලා මහා දුක්ඛිතා අඳෝනාවක් කියන ගෑණියා. ඒක මහත්තයා මේ ගෑනු නොකිව්වට මේ ගෑනු ගොඩාක් එහෙම කියනවා. එහෙම නොකියන බොහෝ ගෑනු මං දන්නවා කරන දේ. එහෙම නොකියන බොහෝ ගෑනු කරන දේවල් මං දන්නවා. මං විතර මේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ඔයාලා ගැන දන්න තව කෙනෙක් නෑයි කියලා මට හිතෙනවා. ඔව්. මං ඒ තරම් යටි අඩියේ ඉඳලාම ඉස්මත්තට යනකම් ආපු චරිතයක් මේ අවුරුදු 56ට. ඒ හින්දා බොරු කරන්න බෑ. ජනාධිපතිතුමනි, අලියන්ගෙන් හරි කරදරයි. මගේ පොල් ගස් 100ක් එක දවසේ පැය දෙකට කෑවා. පොල් ගස් 100ක් බලන්නකෝ. ඈ පොල් රටින් ගේන්න වෙන්නේ නැද්ද? අර අවිහිංසාවාදීද සත්ව අවිහිංසාවාදීද මොකක්ද එකක් තියෙනවනේ. අන්න එවුන්ට තලන්න බැරිද? ඈ මං රජ්ජුරුවෝ නම් කළු මුහුද දිහා දාන්නේ. ඇත්තටම මං ජනාධිපති නම් කළු මුහුද දිහා දාන්නේ මෙවුන් රැල්ලටවත් අපේ රටට එපා. ඈ බලන්න මිනිහනේ එක. මිනිහා එක. ඒකයි ඉඳලා බෑ මොකක් කරන්න. අපේ මිනිස්සු හරි අවිහිංසාවාදී. සත්තුන්ට හිංසා කරන්නේ නෑ. නමුත් සත්තුනේ අපිට හිංසා කරන්නේ. වනජීවියකෙන් වැට ගහලා තියෙන්නේ පෙරලෙන්නලු. ඇයි ඒ? ඒක එහෙමලු ගහන්න කියලා තියෙන්නේ. නැත්තම් බෑලු. ඉතින් පෙරලෙන්න නම් වැටක් ගහන්න ඕන නෑ, නිකම්ම තිබ්බනම් ඉවරනේ. මෙවුන් ඇවිල්ලා උදේට හිටවනවා, අරුන් ඇවිල්ලා රැට පෙරලනවා. ආණ්ඩුවෙන් පඩි දෙනවා. සේවය එච්චරයි. රටේ ආර්ථිකය බිංදුවයි. එහෙම ක්‍රමවේද තියෙන්නේ. ජනාධිපතිතුමා ඇස්සරලා බලලා මේ විසඳුම් දිය යුතුම කෙටි කාලීන විසඳුම් ටික දෙන්න. පොහොර නිකන් දෙන්නම එපා. රුපියල් 5000කට පොහොර මිටියක් දෙන්න. රුපියල් 5000කට දෙන්න. එතකොට මිනිස්සු ගනි ඕන වෙලාවට ගන්න. දැන් පොහොර සහනාධාරය දෙනවා, මං දන්නවා ඌට 6000ක් යනවා. ඇයි අහට්ටත් පගාව ගෙවලා මෙහාටත් පගාව ගෙවලා රස්තියාදු වෙලා ලියුම් ලියලා ඌට යනවා. අහිංසකයාට එහෙම යනවා. හැබැයි අක්කර භාගයක් තියෙන මිනිහා අක්කර 5කට පොහොර ගන්නවා. අක්කර 2.5ක්වත් නැති මිනිහා අක්කර 2.5ට පොහොර ගන්නවා. සමහර අක්කර 2 3ක් තියෙන එකාට පොහොර නෑ. තවමත් අර හයිය ඇති එකා කනවා පේනවා, හයිය නැති එකා දුක් විඳිනවා. ඒ හින්දා මේ හොරුන්ට පාර කපන සහනාධාර නොදී මේ අහිංසකයාට සහන මිලකට ඕන තැනකින් ගන්න බඩුවක් තියන්නකෝ, මේ මිනිස්සු ගන්නවා. මේ මිනිස්සු ගන්නවා. මේ මිනිස්සු ඉස්පිරිතාලෙට ගිහිල්ලා බෙහෙත් තුණ්ඩුව ලියාගෙන ෆාමසියට ගිහිල්ලා නේ ගන්නෙ. ඉස්පිරිතාලෙන් දෙන්නේ නෑනේ. දෙන්න නෑ. අපේ අම්මට මං හැම මාසෙම බෙහෙත් ගේනවා. මං ගෙදර 9 දෙනෙක් තව හිටියට එවුන්ට බෙහෙත් තුණ්ඩුව යවන්නේ නෑ. මං අපේ අම්මට ගේනවා හැම මාසෙම රුපියල් 25,000ක් ඕනේ මාසෙ බෙහෙත් වලට. රුපියල් 25,000. මං දන්නවා නංගිට බෑ, චූටි නංගිට බෑ, ලොකු නංගිට බෑ, අක්කන්ඩිට බෑ, අයියලාට බෑ. එවුන්ට ජීවත් වෙන්න හම්බෙන එකෙන් 25,000ක් අම්මගේ බෙහෙත් වලට දීපුවාම, උගේ ගෑණිගේ බෙහෙත් වලට, උගේ දරුවන්ගේ බෙහෙත් වලට, උගේ කෑම වලට, මේ රටේ තියෙන කෙම් පහන් කරන්න ඌට බැරි හින්දා මම මගේ අම්මා ජීවත් වෙලා ඉන්න තාක්කල් මට කලින් අම්මා මැරෙයිද, අම්මාට කලින් මං මැරෙයිදයි මං දන්නේ. මට පුළුවන් තාක්කල් මං අම්මා වෙනුවෙන් ඒ කාර්යභාරය කරනවා. නමුත් ජනාධිපතිතුමා මට මේ ලෝකෙ මිනිස්සු කීයේ කීයේ හරි දෙන නිසා, පූජා කරන නිසා මං කරනවා කියන්නකො. මේ එදිනෙදා කුලී වැඩ කරන මිනිහාට හරි අමාරුයි. ඒ නිසා මේ මිනිස්සුන්ට සහනශීලී හෙටක් හදන්නට ඔබතුමාගේ මේ උතුම් ව්‍යායාමය අවුරුදු ගානක් දුක් විඳලා දුක් විඳලා දුක් විඳලා හිත ගැහිච්ච වාර ගාන මට මැවි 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 පේනවා ජීවිතයත් මරණයත් ජීවිතයත් මරණයත් කියන සම්බාධක අතරේ ඒ ගැහි ගැහි ආපු ගමනේදී කාගෙන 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 මං මේ ළඟදී බණක් කියන්න ගිහිල්ලා උපායශීලී බව විස්තර කරද්දි මං කිව්වා ඔබතුමාගේ උත්සාහය අත් නොහල උත්සාහය නිന്ദා අපහාස ආක්‍රෝෂ පරිභව තාඩන පීඩන මේ සියල්ල ඉදිරියේ නැගී හිට රටේ රජ වෙන්න වාසනාව තිබ්බා නම් අනුර කුමාර දිසානායකට තොට බත් කණ්ඩ හොයාගන්න බෑද කියලා ඇහුවම. ඒක තමයි ඇත්ත. ඒ හින්දා හැමෝටම අපිට පුළුවන්. අපිට පුළුවන්. බැරි නෑ. පුළුවන් කියලා අරගෙන ඒ පුළුවන් හැටියට මේ පවතින ක්‍රමවේදය වෙනස් කරගෙන ලස්සන ලංකාවක පින්වන්ත ජාතියක් වෙන්න මහන්සි ගන්න. ලෝකෙ උතුම් රට ශ්‍රී ලංකාව, ඉන්දීය සාගරයේ මුතු ඇටය ශ්‍රී ලංකාව, බුදුන්ගේ දේශය ශ්‍රී ලංකාව, පෙරදිග ලෝකයේ ධාන්‍යාගාරය ශ්‍රී ලංකාව කරලා මැරෙන්න ආස හිතෙන්නේ නැද්ද? ඒ ආසාව මට තියෙනවා. මුතුන් මිත්තෝ හදාලා පෙන්නාපු ලෝකය ගොඩනගලා පෙන්වන්න මට ආසා හිතෙනවා. බලන්නකෝ මෛත්‍රී බෝසතාණන් වහන්සේ. ඔබ ඔක්කොටම පේනවා අපිට නොපෙනුනාට මෛත්‍රී බෝසතාණන් වහන්සේ. මං ගෞතම බුද්ධ රාජ්‍යයේ නිවන් දකින්නේ නෑ කියලා මට තදේ විශ්වාසයක් තියෙනවා. හැබැයි මෙතේ බුදුන් ළඟ නිවන් දකින ගොඩේ මුල්ම පෙළේ අපි ඉන්නවා. නේද නායකා? මුල්ම පෙළේ අපි ඉන්නවා. ඒ හින්දා ඒකට වීරිය වඩනවා. ඒකට මහන්සි වෙනවා. අපිත් එක්ක තොපිත් යන්න එනවා නම් ඔය කියාපු ටික අහගෙන ජීවිතේ වෙනස් කරගෙන මේ ශ්‍රී ලංකා ද්වීපයට මේ ලක් මෑණියන් වහන්සේට ආදරේ කරන කීකරු විනීත ගුණගරුක දිරිය ඇති පුතුන් වෙන්න, දරුවන් වෙන්න වීරිය කරන්න. ඒකට මං පෙත් විවර කරලා දෙන්න ජනාධිපතිතුමාට, අමාත්‍ය මණ්ඩලයට, මැති ඇමතිවරුන්ට පුළුවන් සහාය වෙන්න. ඒ වාගේම ජනාධිපතිතුමාෙන් තව ඉල්ලීමක් කරනවා. සිංහ හම් පොරව ගත්ත මේ නරියෝ ඉන්නවා. උන් අර රැලේ ගෙනියන්න ඕන හින්දා අරන් ගියාට කමක් නෑ, කට අරින්න දෙන්න එපා. ඕක කට ඇරපු ගමන් නරියා බව තේරෙනවා. එහෙම උන් ටිකක් ඉන්නවා. මං වසන්ත සමරසිංහ ඇමතිතුමාටත් කීප වතාවක් කිව්වා. ඒකෙන් ලොකු අප්‍රසාදයක්, නින්දාවක්, අවලාදයක්, අගෞරවයක් එනවා. හිතලා මතලා හත්තට විඩේ. මේ පාරේ යන ඇම්බැට්ට කොල්ලෙක් කතා කරනවා වායේ කතා කරලා හරියන්නේ නෑනේ රටකට, ජාතියකට, දේශයකට, ලෝකයකට. එහෙනම් කට පරිස්සම් කරගෙන වැඩිපුර හිතලා කතා කරන සත්පුරුෂයන්ම කරන්න මහන්සි ගන්න. පඩිය ගන්න නැතුව නැවැත්තුවාටම හරියන්නේ නෑ. ඩීසල් වියදම ගන්න නැතුව නැවැත්තුවාටම හරියන්නේ නෑ. කෑම ප්ලේට් එක සල්ලි දීලා කෑවාටම හරියන්නේ නෑ. සුඛෝපභෝගී කෑම අපිට එපා කිව්වාටම හරියන්නේ නෑ. වැඩේ තියෙන්න ඕන පිරිසිදුව නිකැලැල්ව. ඒ ගමන යන්නට ඔබට දිරිය, ශක්තිය, අවබෝධය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් අද දවසේ වැඩමවා වදාළ අටමස්ථානාධිපති ගරු කටයුතු අපේ නායක හාමුදුරුවන් වහන්සේ, ඒ වගේම විජිතපුර රාජ්‍ය මහා විහාරාධිපති.. විශ්‍රාම ලත් විදුහල්පති අතිගෞරවනීය අපේ නායක හාමුදුරුවන් වහන්සේ, කොටුවේ ගෙදර අපේ නායක හාමුදුරුවන් වහන්සේ, දඹේ වටන ශ්‍රී ශෛලතලාරාමාධිපති අපේ නායක හාමුදුරුවන් වහන්සේ, දඹුලු රාජමහා විහාරයේ අපේ අවසරයි ප්‍රේමරතන නායක හාමුදුරුවන් වහන්සේ, ඒ වගේම ගල්ගොමුවේ අපේ නායක හාමුදුරුවන් වහන්සේලා වරප්‍රදාන වැඩමවා වදාළ ප්‍රාදේශීය මහා සඟරුවන ඇතුළු සියලුම ගරුතර ස්වාමින් වහන්සේලා මා ශීර්ෂ ප්‍රණාමයෙන් යුක්තව පාකමල් නැමද මේ වෙලාවේ පිළිගන්නවා. ඒ වගේම ජනාධිපතිතුමා ඇමතිතුමන්ලා ඇතුළු මේ අවස්ථාවට සහභාගී වී සිටින සම්භාවනීය අමුත්තන්, මාගේ මෑණියන් වහන්සේ ඇතුළු මේ අවස්ථාවට සහභාගී වී සිටින ලංකාවේ නන් දෙසින් සැපැමිණි ඔබ සියලු දෙනාම ඉතාමත්ම සෙනෙහසින් ශාසනාලයෙන් ආදරයෙන් පිළිගනිමින් මගේ පිළිගැනීමේ කතාව අවසන් කරනවා. ඔබ හැම දෙනාටම තෙරුවන් සරණයි..